2025 කොරියන් එක්සෑම් එකට රෙජිස්ට්‍රේෂන් වෙච්ච අයට දැන් එක්සෑම් එක තියෙන දිනය බලා ගන්න පුළුවන්. ඔයාලගේ එක්සෑම් ඩේට් එක, ටයිම් එක, විභාග මධ්‍යස්ථානය බලාගන්නේ කොහොමද කියලා අපි මේ වීඩියෝ එකෙන් අරගෙන එනවා. අපි ඉක්මනට වීඩියෝ එකට ගිහින් බලමු එක්සෑම් ඩේට්, ටයිම්, ලොකේෂන් බලාගන්නේ කොහොමද කියලා. අපි මුලින්ම Google එකට යන්න ඕන. Google එකේ සර්ච් බාර් එකේ slbfv.lk කියලා ටයිප් කරලා මේක සර්ච් කරන්න ඕන. ඊට පස්සේ අපිට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. මේක පහළටම යන්න ඕන. මේකේ පහළ තියෙන අපිට ඕන රට සිලෙක්ට් කරගන්න. මෙතන අපිට ඕන කොරියානේ. මෙතන කොරියා එකේ අපි මේ රියඩ් මෝ කියන එක ටච් කරන්න ඕන. ඊට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එන්නේ. මේ ඉන්ටර්ෆේස් එකේ පහළටම යන්න ඕන. මෙතන පහළට ගියාම ඇනවුන්ස්මන්ට් එකක් පෙන්නනවා announcing test date and time කියලා. මෙතන මේ රියඩ් මෝ කියන එක ටච් කරලා යන්න ඕන. ඊළඟට මේ ඉන්ටර්ෆේස් එක බලා ගන්න පුළුවන් announcement of test date and time of UBT examination කියන මෙන්න මේක ටච් කරලා යන්න ඕන. ඊළඟට ඔයාලට තියෙන්නේ ඔයාලගේ ඉන්ඩෙක්ස් නම්බර් එක ටයිප් කරගන්න. ඉන්ඩෙක්ස් නම්බර් එක මෙතන ටයිප් කරගන්න ඕන. මේ ඉන්ඩෙක්ස් නම්බර් එක ටයිප් කරගෙන මෙන්න මේ go කියන බටන් එක ටච් කරලා යන්න. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ එක්සෑම් ඩේට් එක, ටයිම් එක, එක්සෑම් තියෙන ස්ථානය. ඔයාලා හැමෝටම හොඳින් එක්සෑම් කරගන්න පුළුවන් වෙන්න කියලා සුබ පතනවා. සුබ දවසක්.